අයිබෝවන් කාලින ප්‍රවෘත්ති වාර්තා කරන්නේ ප්‍රමුඛ ආසියාත උදෑසන ප්‍රවෘත්ති විකාශයයි මේ මම කවිඳු විජේවර්ධන ප්‍රථමයෙන් සිරස්තල යුග දනවී රහසිගත ගිවිසුම අනුර කුමාර පාර්ලිමේන්තුවේදී සභාගත කරයි ගිවිසුම අත්සන් කර ඇත්තේ ශ්‍රී ලංකා පවර් හෝල්ඩින්ස් LLC සමාගම සමගයි වසර දෙකක් යනතුරු කොන්දේසි හෙලිකිරීම තහනම් जनता विमुक्ति पेरमुने नायक अनुर कुमार दिशा नायक महता क्रियाकला ए युगदन अभिरहसिगत गिविसुम सभागत करमिनुई ए अनुव मेम गिविसुम अत्सन करते श्रीलंका पावर होल्डिंग्स LLC समागम समगाई एम समागमे लियापादिंचिया अमेरिकावे बबाई अनुर कुमार दिशा नायक महता पेवसुवे वसर देखा क्या नते गिविसुमे कोंदेसी हेलिकिरी मट हैकिवान्ने नतिलिसाई अदाल गिविसुम साकास कर एते एम गिविसुम सभागत किरी मट ये अनुर कुमार दिशा नायक महता समत्तुना කෙරවලපිටියේ යුගදනවි බලාගාරයේ හිමි සමාගමේ රජයේ සතු කොටස් අමරිකානු සමාගමක් වෙත පැවරීමට හොර රහසේ අත්සන් කළ ගිවිසුම ගැන සමාජය තුල අදවන විටත් දැඩි කතාබහක් මතුව තිබෙනවා. මෙහි රජයේ සතු කොටස් වලින් 40%ක් අමරිකානු සමාගමක් වෙත පවරා ඇතිවවටයි චෝදනා එල්ලවන්නේ. මේ පිළිබඳව ජනතා විමුක්ති පෙරමුණ ඇතුළු පාර්ශ්වයන් කිහිපයක් අධිකරණයේ හමුවේ පෙත්සම් ගොනු කළා. ඒ අදාළ ගිවිසුමට සිය විරෝධය පළ කරමින් मेपिल पंदव सलका बलियमट पंचपूत्कल श्रेष्ठाधिकरण विनसुरु मडुलाक्तनाम किरुने इन अनतुरुवाय අදාළ ගිවිසුම පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන ලෙසට විපක්ෂයේ මන්ත්‍රීවරුන් අවස්ථා ගණනාවක දීම විදුලිපල අමාත්‍යවරයාට මෙන්ම මුදල් අමාත්‍යවරයාගෙන් ඉල්ලීම් කළා. එවැනි පසුබිමක අධිකරණයේ හමුවේ විභාග වෙමින් පවතින මෙම නඩුව පිළිබඳව ආන්දෝලනාත්මක ප්‍රකාශයක් පාර්ලිමේන්තුවේදී සිදු කිරීමට ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා අද පියවර ගත්තා. ඒ මෙතෙක් ආණ්ඩුව ලබා දුන්නේ නැති රහසිගතයයි පැවසූ යුගදෙනවි ගිවිසුමේ සත්‍ය පිටපතක් පාර්ලිමේන්තුවේ සභාගත කරමින් ඒදී මන්ත්‍රීවරයා පෙන්වා දුන්නේ මෙම ගිවිසුම අත්සන් කර ඇත්තේ අමරිකානු සමාගමක් වන නිව් ෆෝට්‍රේස් එනර්ජි සමාගම සමග නොවන බවයි. අදාළ ගිවිසුම සඳහා අත්සන් තබා ඇත්තේ NFE ශ්‍රී ලංකා පවර් හෝල්ඩින් නැමැති සමාගමක් බවයි මන්ත්‍රීවරයා වැඩිදුරටත් සඳහන් කළේ. අට දෙකව ගන්ති අනුව භාණ්ඩාගාරයේ ලේකම්තුමාට බලයක් දෙනවා නිව් ෆෝට්‍රේස් එනර්ජි සමාගම සමග ගිවිසුමක් අත්සන් කරන්න කියලා. හැබැයි මා දන්නා පරිදි ගිවිසුම කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් වෙලත් නැහැ. පාර්ලිමේන්තුවට ඉදිරිපත් වෙලත් නැහැ. මා සතු වේ ගිවිසුම තිබෙනවා. ඒකේ සේල හැටියට ශ්‍රී ලංකා ආණ්ඩුවත් බය හැටියට NFE ශ්‍රී ලංකා පවර් හෝල්ඩින් සමාගමත් අත්සන් කරපු ගිවිසුම 2021 සැප්තැම්බර් මාසේ 21 වෙනිදා මේක පාර්ලිමේන්තුවට ඉදිරිපත් නොකර සංගවාගෙන තියෙන ගිවිසුම ශ්‍රී ලංකා රජය විසින් අත්සන් රජය වෙනුවෙන් අත්සන් කළා තිබෙන්නේ මිස්ටර් සජිත් රුචීක ආටිගල භාණ්ඩාගාරයේ ලේකම් ආටිගල මහත්මගේ සම්පූර්ණම වෙන්නේ. ඒතර මේ ගිවිසුම තමයි මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න කියලා අපි අවධාරණය කරේ. මේක පෞද්ගලික දේපල පවරාදීම් පිළිබඳ ගිවිසුමක් නෙවෙයි. තමුන්නාංශයලගේ යම් බලයක් ඇටෝනි බලපත්‍රයක් කරා තව කෙනෙකුට පවරාදීමේ ගිවිසුමක් නෙවෙයි. එනිසාමේ ගිවිසුම පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීම ප්‍රජාතන්ත්‍රවාදයේ අගයන මහජන නියෝජිතයන්ගේ මේ පාර්ලිමේන්තුවේ මහජන පරමාධිපත්‍ය පිළිබඳ විශ්වාස කරන ඕනෑම ආණ්ඩුවක් විසින් කළ යුතු දෙයක්. හැබැයි තමුන්නාංශලා දිගින් දිගටම මාස එකහමාරකට වඩා වැඩි කාලයක් මේ ගිවිසුම පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න කියලා කිව්වත් මේ ගිවිසුම පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරේ නැහැ. එනිසා ගරු කතානායකතුමනි මම ඒ ගිවිසුම සභාගත කරනවා. මේ ගිවිසුමේදී වැදගත් දේ තමයි මේ කැබිනට් පත්‍රිකාවෙන් අවසර දෙන්නේ කාටද? මේ කැබිනට් පත්‍රිකාවෙන් අවසර දෙන්නේ නිව් ෆෝට්‍රස් එනර්ජි සමාගම සමග ගිවිසුමකට එළඹෙන්නේ. හැබැයි මේ ගිවිසුම අත්සන් කර තිබෙන්නේ කා සමගද? NFE. ඒක නිව් ෆෝට්‍රස් එනර්ජි. ශ්‍රී ලංකා පවර් හෝල්ඩින් LLC කියන සමාගම සමග. ඒතර කැබිනට් මණ්ඩලයෙන් අවසර දෙනවා නිව් ෆෝට්‍රස් එනර්ජි කියන සමාගම සමග ගිවිසුම අත්සන් කරන්න. හැබැයි තමුන් වහන්සේලා අත්සන් කළා තින්නේ NFE ශ්‍රී ලංකා පවර් හෝල්ඩින් කියන සමාගම සමග. ඒ නිසා ගරු කතානායකතුමනි කැබිනට් මණ්ඩලයෙන් බලය දෙන ලද සමාගම සමග නෙවෙයි මේ ගිවිසුම අත්සන් කළා තිබෙදී. අතිරේක වශයෙන් ශ්‍රී ලංකා පවර් හෝල්ඩින් කියන සමාගමක් ඇමරිකන් එක්සත් ජනපදයේ ලියාපදිංචි කරනවා. ඇමරිකන් එක්සත් ජනපදයේ 12.6 ඔරෙන්ජ් ස්ට්‍රීට් වොෂින්ටන් DE 19801 යුනයිටඩ් ස්ටේට්ස් ඔෆ් ඇමරිකා කියන ලිපිනේ තමයි මේක රෙජිස්ටර් කරලා තියෙන්නේ. ඒතල මම දන්නේ ශ්‍රී ලංකා හෝල්ඩින් සමාගම ඇමරිකාවේ රෙජිස්ටර් කරපු සමාගම. ඒතර ඒ සමාගමට තමයි මේ ගිවිසුම අත්සන් කරලා තිබෙන්නේ. එනිසා හරි පැහැදිලි කැබිනට් මණ්ඩලයෙන් බලය දුන්නේ නිව් ෆෝට්‍රස් එනර්ජි කියන සමාගම සමග. හැබැයි ගිවිසුම අත්සන් කරලා තිබෙන්නේ වෙනත් නිව් ෆෝට්‍රස් එනර්ජි සමාගමට අනුබද්ධ හෝල්ඩින් සමාගමත් සමග. එනිසා මේ මුළුමනින්ම කැබිනට් මණ්ඩලය
දෙදහස් විසිදක අයවැය තුන්වන වර කියවීම සඳහා වූ ඡන්ද විමසීම ඊයේ අවසන් වුණා. එෙහිදී අයවැය වැඩි ඡන්ද 93කින් සම්මත වුණා. අයවැයට පක්ෂව ඡන්ද 157ක් ලැබුණු අතර විපක්ෂව ලැබුණේ ඡන්ද 64ක් පමණයි. අයවැය තෙවන වර කියවීමට අදාළ ඡන්ද විමසීම පාර්ලිමේන්තුවේදී පැවැත්ුණා. එෙහිදී පක්ෂව ඡන්ද 157ක් හිමි වූ අතර විපක්ෂව ඡන්ද 64ක් හිමි වුණා. ඒ අනුව 2022 අයවැය තෙවන වර කියවීමේ ඡන්ද විමසීම 3-2 බහුතර බලයකින් සම්මත වුණා. තුන්වැනි කියවීමට පක්ෂව ඡන්ද 157යි විරුද්ධව ඡන්ද 64යි. ඒ අනුව තුන්වැනි වර කියවීම सभा सम्मत भी अति विश्व विशेद विसर्जन फणाट तुंगन वर्कवा संशोधन सहित सम्मत कमी පෞද්ගලික පුරවැසියන් වෙත ගලා යන විදේශ මුදල් මේ වෙනකොට මහ බැංකුව බලහත්කාරයෙන් පරිවර්තනය කිරීම ක්‍රියාත්මක කරගෙන යනවා. එහෙම කොහොමද වෙන්නේ? මේකද මේ විදේශ විනිම ප්‍රශ්නයට මේ රජය ලබා දෙන විසඳුම? මේ විදේශ විනිම සංචිත පහළ වැටීම තුල අපි කාලකන්ණි සතුටක් ලබන්නේ නැහැ ගරු අග්‍රාමාත්‍යතුමනි. ව්‍යුහයේ ජය ගැනීමට හැකි වෙන පරිදි ආර්ථික ප්‍රතිපත්ති සැලසුම් කිරීම කළ යුතුයි. මේ සියලු ප්‍රතිපත්ති සකස් කිරීම අනිවාර්යයෙන් නිවැරදි දත්ත මත සිදුවිය යුතුයි. විසයි විසික වසරේ සිදු කිරීම නියමිත තිබු ජන අනිවාස සංගණනය 22යි 20යි 23 වසර වල නිම කිරීමට අපි සැලසුම් කරලා තියෙනවා. මේ කළු සල්ලි ඉදරව් කරාට පස්සේ මේ රට ගොඩනගන්න පුළුවන් කියලා මුදල් පනත සංශෝධනයට ගිනව. මාස දෙකකට ආසන්න කාලයක් එම කළු සල්ලි සුදු කිරීමේ පනත සම්මත වී තිබෙනවා. කොච්චර මුදල් ප්‍රමාණය? ඒක කියන්න පුළුවන් පාර්ලිමේන්තුවට. කොච්චර මුදල් ප්‍රමාණයක් ඉදරව් කරලා තිබෙනවා? තමුන්වන්සලා කාගෙද කියලා කියන්න ඕනේ. ප්‍රමාණය දැනගත්තාම අපිට කාගෙද කියලා හිතා ගන්න පුළුවන්. ඉතින් මේ අඩඩඩාවට අතුරේ යන රාජ්‍යයක් මේ. මේ රටේ ජනතාවට ඇත්තට යහපාලනය දුන්නන අද රනිල් වික්‍රමසිංහ මැතිතුමාට එක්සත් ජාතික පක්ෂයේ එකම මන්ත්‍රීවරයා විදියට තනියෙන් පුටුවකට වෙලා ඉන්න සිද්ධ වෙන්නේ නැහැ. මුදල් ආමාත්‍යංශයේ වැය ශීර්ෂය සම්බන්ධව කතා කරනකොට මට පරණ කතාවක් මතක් වෙනවා. එකක් කඩතොළු මකා ගන්නට ගොස් අනේ මට උන කාර්ය දෙකක් කඩතොළු හදා දුන්නේයි ඉඳුරුවේ ආචාර්යා. කවුරු කාට පිස්ස කියලා කිව්වත් පිස්සන්ට නම් පිස්සු හැදෙන්න පුළුවන්. හැබැයි දොස්තර මහත්තයා දන්නවා මේ පිස්සා මට පිස්සා කියන්නේ ඌට පිස්සු වින්දා කියලා. බැසිල් රාජපක්ෂ මුදල් ඇමතුමා මේ ගෙනාවු අයවැය වගේ අයවැයක් ගණන් කරන්න බෑ. ඔස්තාර්ලා හිටියත් ඔස්තාර් වසර කියන්න බෑ. දෙවෙනි වර කියවීමේ ඡන්ද විමසීම දවසේදී රජයේ වියදම් බිලියන 29,110කින් වැඩි කරලා තියෙනවා. ඒ කියන්නේ අයවැය කතාවේදී කියපු බිලියන 5245 වියදම් වෙනුවට එය බිලියන 5536ක් දක්වා වැඩි කරලා තියෙනවා කෝටි 29,100කින්. මුදල් ඇමතුමා කියනවා අමාත්‍යාංශවල වියදම් අඩු කරන්න කියලා. අඩු කරන්න කියලා එහෙම කිය මේ පැත්තෙන් කෝටි 29,100කින් වැඩි කරලා තියෙනවා. IMF එක වහකදුරු කරගෙන අපි ඉන්නවා. කොහෙන් හරි කීයක් හරි හොයාගත කරමු. ඒවා ඔක්කොම කෙටි කාලීන විසඳුම්. අපිට පැලස්සර කෙටි කාලීන විසඳුම් හොයලා අසනීප තත්ත්වයේ වසන් කරන්න පුළුවන්. හැබැයි ආර්ථිකයේ රෝගය ඉදිරියේදී තවත් දරුණු තත්ත්වයකට යනවා කියලා තමයි මේ විශේෂඥයෝ කියන්නේ. අපි මෙතන එක කණ්ඩායමකට මාස 6කට අවුරුද්දකට මේක මේ බ්ලේම් එක දාලා වැඩක් නැහැ. අපි ප්‍රශ්න විසඳනවා නම් ප්‍රශ්නේ මූලය හොයා ගන්න වෙනවා. අවුරුදු 3කට පස්සේ සිගරට් බදු වැඩි කරලා තියෙන රජයේ ආදායම වැඩි කර ගන්නවා වගේම බ්‍රිතාන්‍ය ඇමරිකානු සිගරට් කම්පැනියට ආදායම එකතු කරලා දෙන්නේ. ඒක ඛේදනීය තත්ත්වයක්. ඔබතුමා කියනවා 5කින් වැඩි කරාම ඒ කට්ටියට එකයි ගාණක් යනවා කියලා. දැන් 20කින් වැඩි කරාම ඊටත් වැඩි ගාණක් යනවා. මේක අපේ ආණ්ඩු කාලේ විතරක් නෙවෙයි. හැම රජයක් කාලෙම මේක කරලා තියෙනවා. මම කියන්නේ හරියට අද අපි කරා වගේ. ඒකලා ඒක බදු. ඔබතුමාලේ කාලේ මොනවද කරේ? මම කියන්නේ ඉන්නේ කලබල නැතුව ඉන්න. කලබල වෙනස් කරේ නැහැ ඔයලා. බුදුමා බැසිල් රාජපක්ෂ ඇමතුමනේ ඔබතුමාත් ෆේල් කියලා ඔබතුමා අයියේ මාධ්‍ය තුල අනාවරණය කරා. ඒකව රාජ්‍ය සේවයේ බඳවා ගන්න වෙන්නේ. ඇයි දැන් මේ අයවැය ලේකේ ලබන වැඩ කරනවා නේ මේ මොළහතේ අයවැය ලේකණය
දැන් ඔය ආණ්ඩු පක්ෂයේ මැතිතුමතුරු කතා කරපු ජයවේන් වැඩ කරන කොහොම අඬන්න ඕනේද මං අහන්නේ. එතුමා පිළියරගෙන තියෙනවා එතුමා හදපු මේ සුරංගන අයවැලේකනේ. ලබන අවුරුද්දේ වැඩ කරන්නේ නැහැ කියලා. අද ගොඩක් අය කියනවා මේ ආණ්ඩුව ෆේල්. ඔව් ෆේල් තමයි. ඇයි? තමුන්නාන්සලා වගේ දැනෙන්නේ නැහනේ. දැන් ඔබතුමාලගේ ආණ්ඩුව දිනනකොට අපට දැනුණා. හැමදාම අපි වල්ලස්සකට ගෙනියනවා. හැමදාම නඩු දානවා. කවුරු හරි හිරේ ඉන්නවා. දැන් වෙලා තියෙන්නේ නීතිය හරියට ක්‍රියාත්මක කරගෙන යන්න. අර වෙනද වගේ අරලිය ගහ මන්ත්‍රීට ගෙනාවේ නැහනේ. නීතිපති ගෙනාවේ නැහනේ. පොලිස්පති ගෙනාවේ නැහනේ. එහෙම කතා කරනනම් මේ පේලිය ඉන්න භාගයක් ඇතුලේ තව පොඩි කාලයක් ඉන්න. තව මාසයක් දෙකක් යනකොට නීතිය හරියට ක්‍රියාත්මක කරලා ටිකින් ටික එකෙන් එක රුපියලෙන් රුපියල සතෙන් සතේ මේවයි මේ කොවිඩ් වසංගතේ පොඩ්ඩක් ඉවර වෙනකන් ඉන්නකෝ ජනවාරි වගේ වෙනකොට පොඩ්ඩක් අපි මේක පොඩ්ඩක් කරකවල අපි හරියට ගමු ඒ නිසා පොඩ්ඩක් කලබල වෙන්න එපා බුදු රමුණාන්සල තව පැයකම අර කරනකොට මතක් තියාගන්න තුනෙන් දෙක නෙවෙයි තුනෙන් දෙකක් මදි නම් දැන් ගන්න චැලෙන්ජ් එක ගන්න දෙකක් එහා පැත්තේ මහා කැමතිද චැලෙන්ජ් එක බාර ගන්න එතුමා චැලෙන්ජ් කරා මේ පැත්තෙන් ඕන්න ගන්න පුළුවන් කියලා මං චැලෙන්ජ් කරන බාර ගන්නව නම් පෙබරවාරි 9 වෙනිදාට පළාත් පාලන ආයතනවල කාලය ඉවරයි පුළුවන් නම් ඡන්දෙ තියන්න ඔළු ගෙඩි සෙල්ලම් වලින් හදලා තියෙන કૃතිම තුරෙන් දෙක මහත්තයෝ මහ පොළවේ නේ පුළුවන් නම් ජනවරම ටෙස්ට් කරලා බලන්න ඒ කාලේ තිබුණේ බෝතල් ඒවා පස්සේ ලීටර වලට හැරුණා ලීටර් මිලිලීටර් වලට හැරුණා ඉතින් බෝතල් භාගේ තියෙනවා භාගේ කාලා තියෙනවා ඉතින් ගම්මම අරික්කාලුත් තියෙනවා ඒ අරික්කාල් කියනවා අපි එච්චර ගණන් ගන්නේ නැහැ මේ ආණ්ඩුව බලයට පත් උනේ 2019 අපිට මතකයි වැඩ කරන අපේ විරුවා මව් බිමට පෙමින් සැමදා රට රකින්න කෙනෙක් ඇත්නම් ඒ ඔබයි අපේ විරුවා කියලා හැබැයි අද කියන්න තියෙන්නේ මෙන්න මෙහෙම රට කරවන්න නම් මසුරන් ඇතුව කැටේ වටිනා කියන දේ විකුණිය යුතුය රටේ අමන දනන් කෑ ගැසුවත් හතර වටේ මේවා නොවික්කොත් අපි හැම මකර කටේ අද කතිකලයිස්තුව මහාචාර්ය මහින්දානන්ද අලුත්ගමගේ මතක මන්තුමා කතා කරා එතුමාට යූරියා පිළිබඳව මහාචාර්ය උපාධිය තියෙනවා ඊට පස්සේ කතා කරා රෝහිත අබේගුණවර්ධන මහාචාර්යතුමා එතුමා රත්තරන් උපාධියක් තියෙනවා මම දන්නේ ජොන්ස්ටර් මුතුමාගේ මට කිසිම මහාචාර්ය උපාධියක් නැහැ ගරු කතා නැග දුනේ කශිප්පු පිළිබඳ විශේෂඥයෙක් තමයි ඒක කිව්වේ විදේශ සම්ප්‍රේෂණ මේ අවුරුද්ද වෙනකොට 6103 කින් අඩු වුණා මේක තමයි යථාර්ථය කොවිඩ් හන්දම නෙවෙයි අපි මේ උනේ ඔබතුමාලා ගිය අවුරුදු පහේ කරපු දේවල් නිසා තමයි මේක කොවිඩ් වලට අමතරව වැටුනේ ඒකත් පිළිගන්න ඔබතුමාලා හිටපු පක්ෂෙන් වක්ක තරම් කරන්නවක්ක තාත්ම ශක්තියක් නැතුව වෙන නමක් ගහගෙන තරම් කරේ ඒක හන්දම එකට බැස්සේ අඩු ගානේ එක්සත් ජාතික පක්ෂයෙන් ඉල්ලන්න බැරි වුණා පාකිස්තානයේදී ඝාතනයට ලක් වූ ප්‍රියන්ත කුමාර මහතාගේ නිවසට විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා අද දෙවන වරටත් පැමිණියා. එෙහිදී ප්‍රියන්ත කුමාර මහතාගේ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සඳහා ලක්ෂ 20ක් පරිත්‍යාග කිරීමටද විපක්ෂ නායකවරයා පියවර ගත්තා. පාකිස්තානයේදී ඝාතනයට ලක් වූ ප්‍රියන්ත කුමාර මහතාගේ දරුවන් දෙදෙනාගේ අධ්‍යාපන කටයුතු වෙනුවෙන් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා රුපියල් ලක්ෂ 20ක මූල්‍ය ආධාරයක් සහ පරිගණකයක් පරිත්‍යාග කළා. ප්‍රියන්ත කුමාර මහතාගේ ඝාතකයන්ට එරෙහිව සිදුවන විමර්ශන සම්බන්ධයෙන් සිය පක්ෂය නිරන්තර අවධානයෙන් පසුවන බව ඔහු ප්‍රකාශ කළා. දරුවන් දෙදෙනාගේ අධ්‍යාපන කටයුතු වෙනුවෙන් අවශ්‍ය සහයෝගය ඉදිරියටත් ලබා දෙන බවට විපක්ෂ නායකවරයා සහතික වුණා. නිින්දිත ක්‍රියාදාමය වියත් කරපු නීචින් නීති හමුවට ගෙනවෙන දැඩි දැනුවත් කම්මතෙක් අපි නොයවසිල්ලෙන් බලාගෙන සිටිනවා. රටේ ආණ්ඩුවට තියෙන වගකීමක් මේ පවුලේ සමාජිකයින් දූ දරුවන් ඒ දූ දරුවන්ගේ අනාගතය සුරක්ෂා කිරීම ඒ සඳහා පැහැදිලි විධිමත් වැඩසටහනක් වියත් කරන්නට මේ අතර අනුරාධපුර නගරයේ මුස්ලිම් ව්‍යාපාරිකයන් විසින් ප්‍රියන්ත කුමාර ඝාතනය හෙළා දකිමින් අද දහවල් නිහඬ උද්ඝෝෂණයක නිරත වුණා. ප්‍රියන්ත කුමාර මහත්මයාගේ ඝාතනය අපි ලාංකිකයන් වශයෙන් ඉස්ලාම් ජාතිකයන් වශයෙන් විශේෂයෙන් අපි හෙළා දකිනවා. වත්මන් ආණ්ඩුවේ තිදෙනෙකු කුමන්ත්‍රණකාරී වැඩපිළිවෙලක නිරත වන බව රාජ්‍ය අමාත්‍ය රොෂාන් රණසිංහ මහතා පවසනවා. එම තිදෙනාව පක්ෂයෙන් ගහලා පන්නා දැමිය යුතු බවයි ඔහු පවසන්නේ. එදා මෙදා තුර දේශපාලනේ ගත්තාම එක පිරිසක් ඉන්නව බොහොම අප්‍රසන්නයි. එයාලගේ වැඩපිළිවෙලම තමයි එහෙට පයින්නෝ මෙහෙට පයින්නෝ කුමන්ත්‍රණ කරනවා. ඒ එයාලට ඕන සදාකල් ඇමතිකමක ඉන්න. එයාලා රට ගැනවත් ජනතාව ගැනවත් හිතන අය නෙමෙයි. දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් වෙන මිල්ලුවනේ දිස්ත්‍රික්ක ගණනාවක. ඒ ඉල්ලපු දිස්ත්‍රික්ක පරාදයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සමහරු ආප්පකාල පැනලයක් මහින්ද රාජපක්ෂ මහත්තයාගෙන් පස්සේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ හිටපු ඊළඟ නායකයා තමයි නිමල් සිරිපාලද සිල්වා මැත්තෝ. මම දකිනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නායකත්වයේ ගත යුත්තේ එතුමයි කියන එක මේ වෙලාවේ.
පැහැදිලිවම අපි දැක්කෝ. දැන් මේ ආණ්ඩුව හොඳට රට කරගෙන යනවා. හරි යම් මොහ අඩුපාඩුවක් තියමුකෝ. ගේන්නේ කවුද කියන්නකෝ? සජිත් ගේන්නද නැහැ. ජනතාව ප්‍රතික්ෂේප කළා ඉවරයි. රනිල් ගේන්නද නැහැ. ජනතාව ප්‍රතික්ෂේප කළා ඉවරයි. මෛත්‍රීපාල මහත්තයා ගේන්නද නැහැ. ජනතාව අවුරුදු 4න් ගෙදර යවලා ඉවරයි. ආණ්ඩුවක ඇතුලේ ඉඳගෙන කටයුතු කරද්දි එයා ආණ්ඩුව ගන්න තීන්දුව తీරන වලට සහාය දෙන්නේ. එහාට මෙහාට පයින්න බලාගෙන ඉන්න අය තවදුරටත් මම හිතනවා අපේ කණ්ඩායම ඇතුලේ දෙතුන් දෙනෙක් නොහිටියට කමන්නේ. ඒක හින්දා මේ කුමන්ත්‍රණ සියල්ලම කරන්නේ අපේ කණ්ඩායම ඇතුලේ තුන් දෙනෙක් විතර. ඒක හින්දා මුන් තුන් දෙනා අපි ගහලා හරි පන්නන්නු. පන්නුවාට පස්සේ මේ ආණ්ඩුව ඉදිරියට ගෙනියන්න පුළුවන්. සියලු උදෑසන ප්‍රවෘත්ති විකාශය අවසන්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.